Hello everyone මේ වීඩියෝ එකෙන් මම ඔයාට කියලා දෙන්න සූදානම් වන්නේ එදිනෙදා ඉංග්‍රීසියෙන් කතා කරන විට අපි නිතරම අහන ඊටාම සරල ප්‍රශ්න 25ක් නිවැරදිව අහන ආකාරය. ඉතින් ඔයා මේ වීඩියෝ එක හොඳින් නරඹලා හොඳින් අවබෝධ කරගෙන නිවැරදිව ප්‍රශ්න අහන්න හුරු වෙන්න කියලා මම ඔයාට යෝජනා කරනවා. පළවෙනි සරල ප්‍රශ්නය. ඔයා හෙට එනවද? ඔයා හෙට එනවද? Are you coming tomorrow? Are you coming tomorrow? දෙවැනි ප්‍රශ්නය. ඔයා විහිළු කරනවද? Are you joking? Are you joking? එහෙම නැත්නම් අපිට අහන්න පුළුවන් Are you kidding? Are you kidding? තුන්වෙනි ප්‍රශ්නය. ඔයා ඉංග්‍රීසි කතා කරනවද? Do you speak English? Do you speak English? හතරවෙනි ප්‍රශ්නය. ඔයා කාලා ඉවරද? Have you finished eating? Have you finished eating? ඊගාව එක. ඔයා එහෙ ගියාද? Did you go there? Did you go there? ඔයා එහෙ ගියාද? අපි මොනවා හරි කමුද? Shall we eat something? Shall we eat something? අපි මොනවා හරි කමුද? ඔයා මග එන ගමන්ද? Are you coming on the way? Are you coming on the way? ඔයා මග එන ගමන්ද? ඔයා තනිකඩද? Are you single? Are you single? ඔයා තනිකඩද? මට ඔයාගෙන් යමක් අහන්න පුළුවන්ද? Can I ask you something? Can I ask you something? මට ඔයාගෙන් යමක් අහන්න පුළුවන්ද? ඔයා සංගීතයට කැමතිද? Are you interested in music? Are you interested in music? ඔයා සංගීතයට උනන්දුයිද? එහෙම නැත්නම් ප්‍රියයිද කියලා අහනකොට අපි interested in කියන වාක්‍ය රටාව නැත්නම් ප්‍රශ්නයක් ඇසීමේදී are you interested in භාවිතය යොදා ගනු ලබනවා. ඊගාව එක. ඔයා කැරපොත්තන්ට බයයිද? Are you afraid of cockroaches? Are you afraid of cockroaches? ඔයා කැරපොත්තන්ට බයයිද? ඔයාට සහෝදර සහෝදරියෝ ඉන්නවද? Do you have siblings? Do you have siblings? මට කරුණා කරලා පෙරේරා මහත්මයාට කතා කරන්න පුළුවන්ද? Could I speak to Mr. Pereira please? Could I speak to Mr. Pereira please? මට කරුණා කරලා පෙරේරා මහත්තයාට කතා කරන්න පුළුවන්ද? දැන් අපි යමුද? Shall we go now? Shall we go now? දැන් අපි යමුද? ඒක ඔයාගේද? Is it yours? Is it yours? ඒක ඔයාගේද? ඔයාට උදව්වක් අවශ්‍යද? Do you need help? Do you need help? ඔයාට උදව්වක් අවශ්‍යද? ඔයා ඔහුව දන්නවද? Do you know him? Do you know him? ඔයා ඔහුව දන්නවද? ඔයා දවල් කෑම ගත්තද? Did you have lunch? Did you have lunch? ඔයා දවල් කෑම ගත්තද? මම ඇතුළට එන්නද? May I coming? May I coming? මම ඇතුළට එන්නද? මම ඔයත් එක්ක ආවට කමක් නැද්ද? Is it okay if I come with you? Is it okay if I come with you? මම ඔයත් එක්ක ආවට කමක් නැද්ද? මේකම අපිට අහන්න පුළුවන් Is it all right if I come with you? මේක අහන ක්‍රම කීපයක් තියෙනවා. බහුලව අපි යාළුවෙක්ගෙන් එහෙම අහනකොට සරලව මෙහෙම තමයි අහන්නේ. Is it okay if I come with you? මෙන්න මේ ආකාරයට. හොඳයි. ඊගාව ප්‍රශ්නය. ඔයාට පිස්සුද? Are you crazy? Are you crazy? ඔයාට පිස්සුද? ඒක ඇත්තද? Is that true? Is that true? ඒක ඇත්තද? ඔයා යන්නද හදන්නේ? Are you going to leave? Are you going to leave?
ඔයා යන්නද හදන්නේ? ඔයා යන්නද යන්නේ? අන්නේ ආකාරයටයි අපි ඒ ප්‍රශ්නය අහන්නේ. Are you going to leave? ඔයාට පුළුවන්ද මට පසුව කෝල් කරන්න? Can you call me later? Can you call me later? ඔයාට පුළුවන්ද මට පස්සේ කෝල් කරන්න? Can you call me later? අවසානයේක ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්න කැමතිද? Do you like to speak in English? Do you like to speak in English? ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්න කැමතිද? ඉතින් එදිනෙදා කතා කරනකොට මෙන්න මේ ඊටාම සරල ප්‍රශ්න අපි නිතරම භාවිත කරනවා. ඉතින් මම ඔයාලට යෝජනා කරනවා එදිනෙදා ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය මෙන්න මේ ඊටාම සරල ප්‍රශ්න ටික නිතර අහන්න, හොඳින් අවබෝධ කරගන්න, පුරුදු පුහුණු වෙන්න අනිවාර්යයෙන්ම නිවැරදිව යාළුවොත් එක්ක කතා කරනකොට භාවිත කරන්න කියලා නැවතත් මතක් කරනවා. හොඳයි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.